උදේ පාන්දර නැගිටින එක වේදනාවක්. වැඩ කරන්න හිත හදාගන්න එක වේදනාවක්. යටි හිතේ කැකෑරෙන දුකක් තියාගෙන මිනිස්සු එක්ක හිනා වෙලා ගනුදෙනු කරන එක වේදනාවක්. ඒත් මට කියන්න අපි මොනවා කියලා කරන්නද? වේදනයි කියලා අපිට මේක අතාරින්න බෑ. හැබැයි අපි මේ මොන දේ කිව්වත් ඔබට අතාරින්න හිතෙනවා නම් ඔබ අතාරින්න. අරමුණ නෙවෙයි. ඔබ ඔබේ කම්මැලිකම අතාරින්න, නිදහසට කාරණා අතාරින්න, හරි දේ කරන්න හොඳම වෙලාවක් එනකල් ඉන්න එක අතාරින්න. අමාරු දුෂ්කර දවස් පහු කරනකොට ඔබට හිතෙනවා නම් මේ ලෝකෙ දෙවියෝ නෑ කියලා මතක තියාගන්න. ශිෂ්‍යයෝ විභාගෙ ලියද්දි හැම වෙලාවකම ගුරුවරු නිහඬයි. නැගිටින්න, යන්න, ගිහින් මොකක් හරි අලුත් වැඩක් පටන් ගන්න. හිතන්න මේ ලෝකෙ කිසිම කෙනෙක් දුවන්නේ නැතුව රේස් එකක් දිනලා තියෙනවද? ඔබ ඇප්ලයි කරන්නේ නැතුව ඔබට ජොබ් එකක් හම්බ වෙයිද? ව්‍යායාම කරන්නේ නැතුව ඔබේ ඇඟ හදා ගන්න පුළුවන් වෙයිද? ඇයි අලුත් දෙයක් කරන්නේ නැත්තේ? බයද? ඔබට හිතෙනවා නම් මේ ලෝකෙ හොඳම සොයා ගැනීම ටික දැන් කරලා ඉවරයි. ඔබට මේ ලෝකෙ ඉඩක් නෑ කියලා ඔබට කියන්න මට සුබ ආරංචියක් තියෙනවා. මේ ලෝකෙ විශිෂ්ටම දේ තාමත් හොයාගෙන නෑ..